ආයුබෝවන් දුෂානි ස්ටයිල් YouTube channel එකට ඔයාලා වදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ Jelly Yoghurt Pudding. මේ පුඩින් එක හදන්න ඔයාලට අමුද්‍රව්‍ය 3යි අවශ්‍ය වෙන්නේ. ඒ වගේම හරිම ඉක්මනින් ඔයාලට හිතුන ගමන් හදා ගන්න පුළුවන් ඩෙසර්ට් එකක්. ඒ වගේම ගොඩාක් මෘදු හරිම රසවත් පුඩින් එකක්. ඉතින් අපි බලමු මේ රසවත් පුඩින් එක ඉක්මනින්ම හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා මං අරගෙන තියෙනවා ලෙමන් රස ඇති ග්‍රෑම් 85ක ජෙලි පැකට් එකක්. ඔයාලට කැමති රසකින් මේ පුඩින් එක හදාගන්න පුළුවන්. ඊළඟට පොඩි මිල්ක් මේඩ් ටින් එකයි, ඒ කියන්නේ ටින් කිරි ග්‍රෑම් 395යි, වැනිලා තේ හැන්දයි, යෝගට් ග්‍රෑම් 200යි, උණු වතුර මිලිලීටර් 450යි. අපි මුලින්ම ජෙලි පැකට් එක දිය කරගමු. අපි ගත්ත නටන උණු වතුර මිලිලීටර් 450ට ජෙලි පැකට් එක එකතු කරගෙන හොඳින් දිය වෙනකන් අපි මේක මිශ්‍ර කරගන්නවා. මේ බලන්න මෙන්න මේ විදිහට හොඳටම ජෙලි එක දිය වෙනකන් අපි දිය කරගන්න ඕනි. ඊළඟට අපි මේ ජෙලි එක භාජනයකට දාලා හොඳින් නිවෙන්න තියාගන්නවා. හොඳින් නිවුනට පස්සේ පැය දෙකක් වගේ අපි මේක ශීතකරණය දාගන්නවා සෙට් වෙන්න. මේ පුඩින් එක හදද්දි මේ ජෙලි එක හොඳින්ම සෙට් වෙලා තියෙන්න ඕනි. අපි දැන් මේක ශීතකරණයට දාගමු. මේ තියෙන්නේ අපි ශීතකරණය හොඳින් සෙට් වෙන්න තියාගත්ත ජෙලි එක. ඔයාලට පේනවා ඇති මේක දැන් හොඳින් සෙට් වෙලා තියෙන්නේ. ඊළඟට මම බ්ලෙන්ඩර් ජාර් එකක් අරගෙන මේ ජෙලි එක දාගන්නවා. ඊළඟට මම මේකට වැනිලා තේ හැන්දත් ටින් කිරි ටින් එකත් එකතු කරගන්නවා. ඊළඟට මම මේකට අපි ගත්ත යෝගට් ටිකත් එකතු කරගන්නවා. අපි දැන් මේක හොඳින් බ්ලෙන්ඩ් කරගමු. විනාඩි 6ක් වගේ පමණ කාලයක් මේ මිශ්‍රණය හොඳින් උක්කු වෙලා ක්‍රීම් එකක් වගේ වෙනකන් අපි බ්ලෙන්ඩර් එක නවත්ත හොඳින් බ්ලෙන්ඩ් කරගන්නවා. ඔයාලා බ්ලෙන්ඩ් කරද්දී විනාඩි 6ම එක දිගට බ්ලෙන්ඩ් කරන්න එපා. සැරින් සැරේ නවත්ත හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. දැන් අපි මේක බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. ඔයාලට පේනවා ඇති මේක හොඳට ක්‍රීමි ගතියක් එන්න බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. ඊළඟට මම මේක භාජනයකට දාගන්නවා. දැන් අපි මේක හොඳින් ප්ලාස්ටික් රැප් එකකින් කවර් කරලා ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය 6ක් හෝ ඊට වැඩි කාලයක් හොඳින් සෙට් වෙන්න තියාගන්න ඕනි. මම මේක එක රැයක්ම, ඒ කියන්නේ පැය 12ක්ම හොඳින් ශීතකරණයේ තියාගත්තා. මේ තියෙන්නේ අපි ශීතකරණයේ තියලා ගත්ත පුඩින් එක. ඊළඟට මම මේක ලස්සන කරගන්න උඩින් white chocolate එකක්, ඒ කියන්නේ සුදු chocolate එකක් මේ වගේ grate කරගන්නවා. ඊළඟට තවත් ටිකක් ලස්සන කරගන්න මේ වගේ sprinkles ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලට කජු, plums මේ වගේ දෙයක් වුණත් මේක හැඩ කරගන්න දාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස jelly yogurt pudding එක. අපි දැන් මේකෙන් කෑල්ලක් කපාගෙන බලමු. මේ පුඩින් එක ලෙමන් රසින් හැදුවොත් අපි යෝගට් එකතු කරගන්න නිසා චීස් කේක් එකට සමාන රසක් තමයි ලැබෙන්නේ. මේ බලන්න ඔයාලට පේනවා ඇති මේ පුඩින් එක ගොඩාක් මෘදු පුඩින් එකක්. ඒ වගේම හරිම රසවත්. ඔයාලට මේක කැමති රසකින් හදාගන්නත් පුළුවන්. ඉතින් මං හිතනවා මේ වගේ ලේසි ජෙලි යෝගට් පුඩින් එකක් දැන් ඔයාලත් හදලා රස විඳී කියලා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. ඒ වගේම දුෂානිස් ඩයරි එකටත් සබ්ස්ක්‍රයිබ් වෙන්න අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.